ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ පොඩි අයගේ බර්ත්ඩේ පාටි එකකට හදාගන්න පුළුවන් රසම රස කේක් රෙසිපි එකක්. ඉතින් පොඩි අය විතරක් නෙමෙයි ලොකු අයගේ බර්ත්ඩේ පාටි එකකට උනත් ඔයාලට මේ විදිහට හදාගන්න පුළුවන්. හදාගන්නත් හරිම ලේසි. එහෙනම් ඉතින් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. හදන්න අරගත්ත දේවල් ටික සුපුරුදු පරිදි description box එකේ දාලා තියෙන්නේ. ඉස්සෙල්ලාම අපි කේක් එක හදාගමු. එක බිත්තරයක් වගේ අරගත්තම ඔයාලට කේක් කෑලි 8ක් හදාගන්න පුළුවන්. බිත්තරයක් අරගන්න. ඊට පස්සේ පෙනෙනකම් බීට් කරගන්න. මෙන්න මේ විදිහට ටිකක් පෙනෙනකොට මම එකතු කරගන්නවා සීනි ග්‍රෑම් 50ක්. සීනි ටික එකතු කරගෙන බීට් කරගෙන යන්න. ටිකක් වෙලා යනකොට මෙන්න මේ වගේ ලා කහ පාටක් එනවා. ඔන්න දැන් මම එකතු කරගන්නවා වැනිලා තේ හැඳි 4න් එකක්. ෆුඩ් කලරින් බිංදු 4ක් 5ක්. ලුණු කුඩු තේ හැඳි 8න් එකක් විතර. ඊට පස්සේ ආයෙත් බීට් කරගෙන යන්න. බීට් කරගෙන යනකොට මෙන්න මේ විදිහට ක්‍රීම් එකක් ගානට එනවා. විනාඩි 2කට වගේ කිට්ටු වෙන්න බීට් කරගන්න ඕනේ. බ්ලෙන්ඩර් එකේ වුණත් ඔයාලට හදාගන්න පුළුවන්. බීටර් කටු දෙක චුට්ටක් උඩට උස්සලා බලන්න. එතකොට මේ පදමට වැටෙනවා නම් පදම හරි. දැන් මම එකතු කරගන්නවා පාන් පිටි ග්‍රෑම් 50ක්. හලලා එකතු කරගන්න. බිත්තර වලින් වොලියුම් එක අරගත්ත හින්දා ලස්සනට මේ කේක් එක හදාගන්න පුළුවන්. ඒ හින්දා බේකින් පවුඩර් එකතු කරගන්න ඕන වෙන්නේ නැහැ. ගොඩක් කලා කලවම් කර කර ඉන්නේ නැතුව හැන්දකින් ඉක්මනින්ම මේ විදිහට කලවම් කරගන්න. ඊට පස්සේ මම ට්‍රේ එකට දාගන්නවා. මේ ට්‍රේ එක අඟල් 4 ට්‍රේ එකක්. ග්‍රෑම් වලින් නම් 250ක් 300ක් වගේ බේක් කරගන්න පුළුවන් මේ තැටියේ. ඉතින් මේ කේක් එක මම අද හදාගන්නේ ලිපේ. ඒ හින්දා ට්‍රේ එක තියන්න පුළුවන් ප්‍රමාණයේ භාජනයක් ගන්නවා පියන වහන්න පුළුවන් එකක්. ගින්දර ටිකක් අඩු කරගෙන භාජනයේ පියන වහලා තියන්න විනාඩි 5ක් විතර. අත මෙන්න මේ විදිහට උඩට අල්ලලා බලන්න. එතකොට අතට රස්නේ දැනෙනවා නම් පුළුවන් ඔයාලට කේක් තැටිය තියලා බේක් කරගන්න. ගින්දර අඩු කරලා තියාගන්න ඕනේ. විනාඩි 10ක් වගේ යනකොට බේක් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ හොඳට නිවෙන්න තියන්න. ඒ අතරතුර මං අයිසින් ටික හදා ගන්නවා. බටර් ග්‍රෑම් 50ක් වගේ ගත්තා. මේස හැඳි වලින් නම් පුරවලා මේස හැඳි 2ක් විතර ගන්න. ක්‍රීම් එකක් ගානට කලවම් කරගත්තට පස්සේ මං එකතු කරගන්නේ අයිසින් සීනි ග්‍රෑම් 150ක්. අයිසින් සීනි ටික හලලා අරගන්න. කේක් එක හොඳට නිවුණාට පස්සේ මම මේ විදිහට කොටස් වලට වෙන් කරගන්නවා. ඉතින් ඔයා කැමති ප්‍රමාණයකට වෙන් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ කේක් එක නම් කොටස් 8කට වෙන් කරගන්න පුළුවන්.
කේක් කෑල්ල අල්ලගන්න ලේසි වෙන්න ඔයාට මේ විදිහට කූරු ටිකක් ගහලා හදාගන්න පුළුවන්. හදාගත්ත අයිසින් ටික මේ විදිහට ගා ගන්න. සෙරම ටික මං ඒ විදිහට හදාගත්තා. දැන් මම මේ ටික විනාඩි 15ක් 20ක් විතර ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියෙනවා. චොක්ලට් කෑලි 4කට ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි 3ක් විතර දාගන්න. දැන් ඩබල් බොයිල් ක්‍රමයට දිය කරගන්න. චොක්ලට් ටික දිය වුණාට පස්සේ පුළුවන් අර හදාගත්ත කේක් කෑලි වල මේ විදිහට ගා ගන්න. කේක් කෑල්ල සම්පූර්ණයෙන් ඔබලා ගන්නත් පුළුවන්. කේක් කෑල්ල දවට ගන්නකොට චොක්ලට් ටික හොඳට නිවිලා තියෙන්න ඕනේ. නැත්නම් එහෙම අයිසින් ටික දිය වෙලා යනවා. ඊට පස්සේ ආයෙ ශීතකරණයේ විනාඩි 15ක් වගේ තියලා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට පොඩියාගේ බර්ත්ඩේ පාටි එකකට විශේෂ අවස්ථාවකට එහෙම ඔයාලට කේක් කෑලි හදාගන්න පුළුවන් ලේසියෙන්ම. හරිම රසයි, අනිවාර්යෙන් try කරලා බලන්න. ටී ටයිම් එකට එහෙමත් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ගිහින් එන්නම් ආයෙත් ඉක්මනින්ම හම්බ වෙමු ලේසි රෙසිපි එකකින්. ඔයාලට සුබ දවසක්.